උඹට මචං කෙල්ලෙක් කැමති වෙනවා. උඹ හිතනවද කෙල්ලේ අම්මයි තාත්තයි කැමති වෙයි කියලා උඹට සල්ලි නැතුව? හරි. ඒතර බලන්න උඹේ පැත්තෙන් බලන්නේ මොකද්ද? එක්ක BMW එකක්, Audi එකක්. හරිද? එහෙම නැත්තම් හොඳ කාර් එකක්, Civic එකක්, මොන හරි ලක්ෂ 100ට වඩා තියෙන වාහනයක්. හොඳ ගෙයක්. ඔව්, තට්ටු 3-4ක ගෙයක් මචං. හොඳ බයික් එකක්, ඩුකාටි එකක්, BMW S1000 එකක්. ඕකක් බලාපොරොත්තු වෙන. හරිද? හරි, උඹ දැන් කසාද බඳින්න. උඹ හිතන් ඉන්නේ උඹට ඒ පැත්තේ මොනවා හම්බෙයිද? ලීපම් පියන් බැරපු කියනවා වගේ. ඔව්, ඉතින් උඹට හම්බෙයි අල්මාරියක් මචං පියන් දෙකේ. හරිද? ඒ වැඩිම වුණොත් එහෙම තව අර ලොකු කරෝල කූරියෙක් හම්බෙයි, වීම එකක් එක්ක හම්බෙයි මචං එදා නැකතට එන්න ගෙදරට. තව හම්බෙයි උඹට පොඩි ඇඳක් හම්බෙයි මොනවත් ඒක්ක ගියේ අනම් මනම් කියයි. ඔය ටික මචං ඒ ඇඳෙත් මේ අපි බලාපොරොත්තු දේ නිදා ගන්න වෙන්නේ නෑ. ඒකනේ මචං කියන්නේ. ඉතින් එතකොට මචං මේ දෑවැද්ද කියන දේ ඒ විදිහට බලාපොරොත්තු වෙනවා නම් දැන් කොල්ලෙක්ට කොන්ද පණ නෑ කියලා මට බනී දැන් මේ මූට දෑවැද්ද ඉල්ලනවා එහෙමයි කියලා. ඉතින් එහෙම නෙමෙයි, මේක සමානව බෙදලා යන්න එපා බං. අංගුලික ශ්‍රද්ධාව මුල පිටි මාත්‍රාව පිළිගනින් මුලින් ඒ බණ කියන වැත්තාව ගැස්ම නවතින කලින් යන්න පෙර මත කරින් සින වෙන්න යන ගියේ පණ ගන්න පිරිතැනි ජම පත්‍ර යෝග රාශි කලානුරූපිත පැනවූ දේව කාර්ය එයයි දිව්‍ය ලෝකෙ මට පැවරු නිවන් දකි පින් වලින් පොකොරයි තුන් දොරින් වහ බිබු උන් ගොඩ ගන්න වෙනම.